අයිබෝවන් හැමදෙනාටම I-TEC Electronic අද ඔයාලට විශේෂ පාඩමක් කියලා දෙනවා. මෙතනදී අපි මේ සිද්ධ කරන්නේ Panasonic LCD TV එකකට universal board එකක් setup කරන්න අවශ්‍ය T-cone එක select කරන එක. දැන් මෙතනදී මේ Panasonic LED TV වල එන්නේ T-cone එකේ කොටසක් motherboard එකට තමයි ඇවිල්ලා තියෙන්නේ. T-cone එක ඇවිල්ලා තියෙන්නේ motherboard එකට නිසා අපිට universal board එකක් දාද්දී අවශ්‍ය වෙනවා ඒකට වෙනම T-cone card එකක් සම්බන්ධ කරන්න. අන්නේ T-cone card එක ගැන තමයි අපි අද මේ කතා කරන්නේ. මේ T-cone card එක දීලා අපිට පුළුවන් universal board එකකට මාරු කරන්න. මේ Panasonic model එකට අයිති මේ TV එක අපිට මේ original motherboard එක හොයාගන්න අමාරුයි. අන්නේ හොයාගන්න අමාරු වුණාට පස්සේ අපි මේ විදියට වෙනස් කරලා TV එක repair එක අවසන් කරනවා. repair එක අවසන් කරන මේ විදියට TV එක වෙනස් කරන්න නම් backlight on කරගන්න ඕන. මේ LCD backlights on කරගත්ත විදිය මේ LCD backlights on කරගෙන අපි original motherboard එක ඉවත් කරලා ඒක වෙනුවට අපි compatible motherboard එකක් සම්බන්ධ කරනවා. මේ විදියට සම්බන්ධ කරාට පස්සේ නැවත TV එක original විදියටම පින්තූර වල කිසිම quality එකේ වෙනසක් නැතුව හොඳම තත්ත්වෙන් අපිට බලා ගන්න පුළුවන්. මේ විදියට වෙනස් කර ගන්න ඔයාලට පුළුවන්. ඒ වගේම අපිට සම්බන්ධ කරගෙන අපිව සම්බන්ධ කරගෙන මේ repair එක අවසන් කරගන්නත් පුළුවන්. අපි ඉන්නේ Boralesgamuwa I-TEC Electronics 0112 517 277 වගේම 077 83 86 476 අපේ WhatsApp number එක. අපේ website එක තියෙනවා www.itecelectronics.lk. අපිව ඒ මාර්ග තුනෙන්ම සම්බන්ධ කරගන්න පුළුවන්. අලුත් සෙඩියාවන් වලට වසර 15ක පළපුරුද්දක් තියෙන අප ආයතනයෙන් ඔයාලට විශ්වාසවන්ත සේවාවක් ලබා ගන්න පුළුවන්.